පස් දෙනෙක් ඇවිල්ලා එක්කන ඉන්නේ. අයියේ උඹ වේල බනන් අයියේ. උඹ වේල බනන් අවුලක් නෑ උඹ වේල බනන්. පල්ල වරෙන් කමේ දාන්න. බය වෙන්න එපා පයින්නවා පයින්නවා මේ මේ මොනාර වුණොත්. අයියේ ලාටියක්. පොඩි දා පොඩි දා. බෝලයක් මොකද අයියේ? ඔය මන්ද දේව ළඟට ගිහිල්ලා එහෙම තෝරවන්න. ආ තමවන්න දේව. හරි වීඩියෝ කරනවා. අය ගොඩක් දවසේ රස්සා ඇවිල්ලා. දිනේෂ් එක දෙවුන්දර. බෝට්ටුවක් දැන් ගිහිල්ලා ඊයේ රස්සා දින පස් දෙනෙක් කියලා එක්කනා ඉන්නේ. ඇතුලේ ඉන්නනම් ඔය එනවනේ ඔය එළියට එනවා කොහොමද තේරුණා? ඇතුලේ ඉන්නවනම් එළියට එනවා කොහොමද? කවුද?.